අපි අද iframe යස් කරලා මැප් එක ඔයාගේ සයිට් එකට අපිට ඕන සයිට් එකට යස් කරගන්න කොහොමද කියලා බලන්නේ. ඉස්සෙල්ලා මම මේක මෙනු එක සිලෙක්ට් කරලා ඔයාගේ view places දෙන්න. ඊට පස්සේ ඔයාට ඕනේ maps සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ අලුතෙන් create කරගන්න ඕන map එකක්. දැන් තියෙන අපිට මේ මැප් එක රීනේම් කරගන්න ඉස්සෙල්ලා මම මැප් එක රීනේම් කරගන්නවා ලොකේෂන් විදියට. ඊට පස්සේ ඔයාලා ඕන ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න වාගේ ඔයාට ඕන ප්ලේස් එකේ දැන් ඔයාට ඕන ප්ලේස් එක සර්ච් කරන්න. මම ප්ලේස් එක සර්ච් කරනවා. සර්ච් රිසල්ට් එක ආවා ග්‍රීන් කලර් අයිකන් එකෙන්. අපිට මේක අපේ වෙබ්සයිට් එකට යූස් කරන්න ඕන නම් මේක ඇඩ් කරගන්න ඕනේ. මේක අපිට මෙතනින් කරන්න පුළුවන්. නැත්නම් අපි මේ අයිකන් එක උඩ ක්ලික් කරලා add to map දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා අයිකන් එක කලර් වෙලා. ඊට පස්සේ දැන් ඔයා රීනේම් කරගන්න ඔයාගේ ලේයර් එක. ඔයාලට පේනවා බ්ලූ කලර් වෙලා තියෙනවා අයිකන් එක. ඔයාලට යූස් කරගන්න පුළුවන් different styles. ඒත් මම යූස් කරන්නේ default style එක. දැන් share click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා private. ඔයාලට යූස් කරන්න බෑ private තියෙන හින්දා. ඊට පස්සේ public select කරලා save කරන්න. දැන් ඔයාලට ඔයාගේ site එකේ ඔයාලට මේ map එක යූස් කරන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ එතන click කරලා embed on my site දෙන්න. ඊට පස්සේ ඔයාලට code එක පේනවා. ඊට copy කරගන්න. ඒක copy කරගෙන ඔයාලට දැන් අපිට තියෙන්නේ සයිට් එක අපේ සයිට් එකේ යූස් කරන්න මම WP schools වලට ගිහිල්ලා basic template එකක් යූස් කරගන්නවා. මට මේකේ footer එකේ තමයි යූස් කරගන්න ඕනේ. ඔයාලට කැමති ප්ලේස් එක යූස් කරන්න පුළුවන්. මම යූස් කරනවා footer එකේ map එක. මම කලින් copy කරගත්තු link එකයි copy කරගන්නවා. මම footer එක තියෙන තැන copy කරගත්ත link එක paste කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම සිලෙක්ට් කරගත්ත ප්ලේස් එක අයිකන් එකත් එක්ක එහෙමම පොයින්ට් වෙලා තියෙනකොට
මැප් එක තියෙනවා. දැන් අපිට ඕනනම් මේක සයිස් එක වෙනස් කරගන්න පුළුවන් පොසිෂන් එක. මම මේක රයිට් කෝන් එකට මට මේ මැප් එක යූස් කරන්න ඕන. ඒකෙන්ද මම මේක කට් කරලා කොලම්ස් ග්‍රිඩ් සිස්ටම් එක යූස් කරනවා. මම මේ කොලම් සයිස් එකේ මැප් එක යූස් කරනවා. මම ඉස්සෙල්ලා කොපි කරගන්නවා. මෙතන මම පේස්ට් කරගන්නවා කොලම් එකේ. ඔයාලට පේනවා රයිට් කෝන් එකට ගිහිල්ලා තියෙනවා කොලම් මැප් එක. මං හයිට් එක විත් එකයි චේන්ජ් කරගන්නවා. ඔයාලට පුළුවන් මැප් එක බලා ගන්න පොසිෂන් වෙලා තියෙනවා. ඔයාලට මේ කොලම්ස් ගැන අයිඩියා එකක් නැත්තම් වීඩියෝ එකක් තියෙනවා මම ඒ ගැන කරපු. බලන්න පුළුවන් ඔයාලට. හරි අපි ඉන්ටග්‍රේට් කරගෙන තියෙන්නේ මැප් එක. තවත් මේ වගේ වීඩියෝස් වලට සබ්ස්ක්‍රයිබ් කරන්න.